මචන්ලා කොහමද මේ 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 වීඩියෝ එක පොඩ්ඩක් බලපන් මචං. ඊයේ අපි වීඩියෝ එකක් දාලා තිබ්බනේ මේ අසිත සහෝදරයා. ඉතින් මේ අයියට උදව්වක් ඕන කියලා. ඉතින් ඒ අයියට ඒ උදව්ව හම්බෙලා. හරිද? ඩුබායි වල ඉන්න මල්ලි කෙනෙක් තමයි ඒ උදව්ව කරලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ ඒ වීඩියෝ එක ගොඩක් අය ෂෙයා කරලා තිබ්බා. අපිත් මමත් පුළුවන් පුළුවන් ග්‍රුප් වලට එහෙම ෂෙයා කරලා දුන්නා. ඉතින් අසිත සහෝදරයා මේ කරපු වැඩේ පට්ට. ඉතින් කියන්න තියෙන්නේ මල්ලි බොහොම ස්තුතියි අසිත මල්ලි. ඉතින් මම මචං මේ වීඩියෝ එක දැන් දැක්කේ මේ අලිවිහාර පන්සල ගාවට හයර් එකක් ආවා වීල් එකේ. ඒ එන ගමන් දැක්කේ. ඉතින් මේක ෂෙයා කරලා තිබ්බා ගොඩක් අය ඔක්කොටම ස්තුතියි. ඉතින් ගොඩක්ම මේ පින් සිද්ධ වෙන්න ඕන අසිත මල්ලිට. ඒ වගේම ඩුබායි වල ඉන්න මල්ලිටයි ගොඩක් පින් කියන්න තියෙන්නේ මාතලේ ජනතාව වෙනුවෙන්. ඉතින් මල්ලි මේ වගේ ලස්සන වැඩ කරන අසිත මල්ලිට අපේ මාතලේ ජනතාව වෙනුවෙන් මම අද පිරි ස්තුතිය කරන මේ වෙලාවේ අනිවාර්යෙන් එයාට කරගෙන යන්න ඉතුරු වැඩ ටික ඔක්කොම සාර්ථක වෙන්න ඕන අසිත මල්ලි. ඔයාගේ වීඩියෝ මම මුල ඉඳලා බලනවා. ඉතින් ඔයා හොඳ සමාජ සේවකයෙක් තමයි. මෙන්න මේ මල්ලි තමයි ඩුබායි වල ඉඳලා උදව් කරලා තියෙන්නේ. ගොඩක් ස්තුතියි මල්ලි. ඔක්කොටම කරපු වැඩේට පින් ඔක්කොටම ඉතින් බොහොම ස්තුතියි. එහෙනම් මම ගියා මාතලේ ජනතාව වෙනුවෙන් ඔක්කොටම ගොඩක් පින්.